විදේශ විනිමය උපයන ලංකාවේ ලාංකිකයින්ට තියෙන ලොකුම ගැටලුව තමයි කොහොමද පිටරට මුදල් තමන්ගේ ලංකාවේ බැංකුවට ගන්නෙ කියන එක. ඒකට හොඳම විසඳුම ටැපියන් සෙන්ඩ්. ලංකාවේ ඉඳන් විදේශ විනිමය උපයන, ඒ වගේම පිටරට ඉඳන් විදේශ විනිමය උපයලා ලංකාවේ බැංකුවට සල්ලි යවන්න ඕන අයට ඉක්මනින් සල්ලි යවන්න තියෙන හොඳම ක්‍රමය තමයි මේක. අපි බලමු කොහොමද මේ ටැප් ටැප් සෙන්ඩ් භාවිත කරන්නේ කියන එක. Play Store හෝ App Store හරහා ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඔබේ විස්තර එකතු කරලා ගිණුම නිර්මාණය කරන්න. ඔබේ දුරකථන අංකය ඇතුළත් කරන්න. ඔබට ලැබෙන කන්ෆර්මේෂන් කෝඩ් එක සමග ගිණුම සුරක්ෂිත කරන්න. මුදල් ලබන්නාගේ රට තෝරන්න. ඔබට යවන්න අවශ්‍ය මුදල් ප්‍රමාණය එකතු කරන්න. ප්‍රොමෝ කෝඩ් එක ඇතුළත් කරන්න. ඔබේ මුදල් ලබන්නාගේ බැංකු ගිණුමේ තොරතුරු එකතු කරන්න. ගනුදෙනුවේ ආරක්ෂාව සහතික කිරීම සඳහා උපන් දිනය එක් කරන්න. ඔබ මුදල් යවන හේතුව ඇතුළත් කරන්න. දැන් ටැප් ටැප් කරන්න, සෙන්ඩ් කරන්න. ඇප් එක යූස් කරන එක හරිම පහසුයි. ටැප් ටැප් සෙන්ඩ් හරහා මුදල් යවද්දී කිසිම ට්‍රාන්ස්ෆර් ෆී එකක් අය කරන්නේ නැහැ. ඒ වගේම ඉතා ඉක්මනින් විනාඩියක් වැනි කාලයක් තුළ මුදල් අපේ බැංකුවටම ලැබෙනවා. ඒ වගේම ඉතාම හොඳ රේට් එකකින් මුදල් පරිවර්තනය වෙනවා. මේ ඇප් එක Banking Department of State of New York වල මෙන්න මේ නම්බර් එක යටතේ රෙජිස්ටර් වෙලා තියෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා මහ බැංකුවේ නීත්‍යානුකූල රෙමිටර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙලා තියෙනවා. ඔයාලා මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක ඇඩ් කළොත් ඔයාලා ඉන්න රට අනුව බෝනස් මුදලකුත් ඇඩ් වෙනවා. මේක රෙෆරල් කෝඩ් එකක් නෙමෙයි, මේක ප්‍රොමෝ කෝඩ් එකක්. ඒ කියන්නේ මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරාම භාවිතා කරන ඔයාට තමයි ඒ බෝනස් මුදල හම්බ වෙන්නේ. ඒ කියන්නේ රෙෆරල් කෝඩ් වල වගේ මේකෙන් මට මුදලක් ලැබෙන්නේ නෑ. ඒකයි මේක ප්‍රොමෝ කෝඩ් එකක් කියන්නේ. ඉතින් මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරාම මේ ඇප් එක හරහා පළවෙනි වතාවට ගනුදෙනු කරන ඔයාට ඔයා ඉන්න රට අනුව බෝනස් මුදලක් ලැබෙනවා. දැනට මේ ඇප් එක භාවිතා කරලා සල්ලි යවන්න පුළුවන් මෙන්න මේ කියන රටවල් වල අයට.